හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ රූ සීක්‍රට් YouTube channel එකට. අපේ YouTube channel එක subscribe කරලා අපි දාන අලුත්ම වීඩියෝ ගැන ඉක්මනින්ම දැනගන්න bell icon එකත් click කරන්න. ඔන්න අද අපි කියලා දෙන්න හදන්නේ සම දීප්තිමත් වන ඒ වගේම සමට හොඳ පෝෂණයක් ලබා ගන්න පුළුවන් කෝමාරිකා සත්කාරයක් ගැනයි. කෝමාරිකා ජෙල් සහ දෙහිෂ කියන්නේ විටමින් බහුල දේවල් නිසා සමහි පෝෂණී වැඩි කර ගැනීමට මේවා බොහෝ සෙයින් වැදගත් වෙනවා. මුලින්ම අපි බලමු මොනවද අපිට ඕන වෙන්නේ කියලා. මේ සත්කාරය හදාගන්න අපිට ඕන වෙනවා කෝමාරිකා පිත්තක්, දෙහිෂ සහ මීපැණි. දැන් අපි බලමු අපි මේක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි හරියටම කෝමාරිකා පිත්ත කෝමාරිකා මැද වෙන් කරගන්න ඕනේ. කෝමාරිකා පිත්ත මුලින්ම අඟල් 2-3 කැබලි වලට කපාගෙන ඊට පස්සේ මේ ටික වතුර භාජනයකට දාලා පැය භාගයක් විතර තියන්න. කෝමාරිකා කැබලි කපනකොට ඒ වගේ කහපාර දියරයක් ඔයාලට දකින්න හම්බ වෙනවා. අන්න ඒ කහ පැහැති දියරේ ඉවත් වෙනකන් කෝමාරිකා කැබලි ටික හොඳින් සෝද ගන්න ඕනේ. මේ කෝමාරිකා කැබලි වල දෙපැත්තේ දාර කපා ඉවත් කරගත්තට පස්සේ මැදේ අපිට පහසුවෙන් ඉවත් කරගන්න පුළුවන්. මෙන්න මේ විදියට වෙන් කරගත් කෝමාරිකා ජෙල් එකට මීපැණි දෙහිෂ එකතු කරලා හොඳින් බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඔන්න දැන් අපි අපේ කෝමාරිකා මිශ්‍රණය හදාගෙන ඉවරයි. මෙන්න මේ මිශ්‍රණය මුහුණේ සහ බෙල්ලේ හොඳින් නාලේප කරලා විනාඩි 15ක් විතර ඉඳලා උණුසුම් වතුරෙන් සෝදලා ඉවත් කරගන්න ඕන. මතක තියාගන්න යාළුවනේ මේ පැක් එක ඇස් වටේට යන්න දෙන්න එපා. ඒ වගේම තමයි පැක් එක ඉවත් කරගත්තට පස්සේ මොයිස්චරයිසිං ක්‍රීම් එකක් යූස් කරන්න අමතක කරන්න එපා. මේ සත්කාරය මාසයකට සැරයක් කරන්න පුළුවන් නම් ගොඩාක්ම හොඳයි. මතක තියාගන්න යාළුවනේ මේ සත්කාරයෙන් පස්සේ අවුවට නිරාවරණය වෙන්න හොඳ නැහැ. එහෙනම් යාළුවනේ අපි ආයෙත් අලුත් රූ රහසකින් හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.